guys, this is Sun. And Anu. Wish you happy Christmas to everyone. to everyone. ඉතින් අද අපි ඇවිත් අලුතෙන් vlog එකක් ඕගොල්ලන්ට ගෙනාවේ නත්තල් දවසේ අපි පවුල් වශයෙන් කොහොමද ගෙවන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ත් එක්ක ෂෙයා කරගන්න තමයි අපි මේ වීඩියෝ එක කරන්නේ. ඕගොල්ලන්ට පේන ඇති අපි ටැගි ලෑස්ති කරලා තියෙනවා. ඉතින් මේ ටැගි හැමෝටම ලෑස්ති කරලා තියෙන අපේ පවුලේම ලෑස්ති කරලා තියෙන ටැග් එක වයිෆ් දන්නේ නැහැ. වයිෆ් ටැග් ලෑස්ති කරලා තියෙන ටැග් එක husband done. ඔව් මම දන්නේ. ඒ වගේම අපේ අම්මට, ලොකු අම්මාට, මල්ලට අපි හැමෝටම ටැග් ලෑස්ති කරලා තියෙනවා. අපි හැමෝම එකතු වෙලා. ඉතින් අද අපි බලමු කොහොමද කට්ටිය සතුටු වෙන්නේ මේ ටැග් අරිනකොට. ඕගොල්ලොත් එක්ක ඉතින් ඒ සතුට ෂෙයා කරගන්න තමයි අපි මේ වැඩේ කරන්නේ. මුලින්ම ඉතින් අපි ටැග් අරින්න කලින් ඕගොල්ලන්ට මේ පෙන්නන්න ඉතින් අපි හදපු ගල්නේ. ඒ වගේම තමයි මෙතන ටැගි තියෙනවා. ඊට පස්සේ ඉතින් මෙතන ඔයගලන්ට පේනවා අපේ නත්තල් ගහ. ඉතින් මෙදාපාල අපි නත්තල් ගහට රතුම දැම්මා. රතු වගේ ඩිසයින් එකක්. ඉතින් ඇත්තටම ලස්සනයි මෙදාපාල නත්තල් ගහ. ඕගොල්ලන්ගේ නත්තල් ගහ කොහොමද හැදුවේ? ඉතින් අපේ නත්තල් ගහ නම් මේ විදිහට තමයි අපි ඩිසයින් කරේ. ඔන්න ඉතින් දැන් අපි ටැගි අන්පැක් කරන්න තමයි යන්නේ. මුලින්ම ටැගි ඉතින් අපේ අම්මගෙන් ආච්චිට හම්බුණා. ඔන්න ඉතින් ඊට පස්සේ අපෙන් ආච්චිට ටැග් එකක් දුන්නා. ලස්සනයිද? ඔන්න ඉතින් අපේ අම්මට අපි දෙන්නගෙන් දුන්න ටැග්. ඊට පස්සේ ඉතින් අපේ අම්මගෙන් වයිෆ්ට හම්බුණ ටැගි. නෑ curtain දවද නෑ bedsheet ලොකු එකක් හරි thank you welcome. ඔන්න ඉතින් මට හම්බුණ ටැග් අපේ අම්මගෙන්. බෝල් එකයි කෑම ගන්න බෝල් එකයි ෂෝට්ස් මට මොකද්ද මේ සෙන්ට් එකක් නේ බොඩි ස්ප්‍රේ එකකුයි ඒකත් බොඩි ස්ප්‍රේ එකයි ටී-ෂර්ට් එක thank you ඔන්න ඉතින් වයිෆ් ගෙන් හම්බුණ ටැග් මට මොකද්ද හබි ෂූ එකක්ද නෑ ෂූ නෑ ෂූ නෑ not me surprise මම හිතුවා නෑ බොරු මේ කියන්නේ ෂූ දෙක okay ඔන්න ඉතින් අන්තිමට මගෙන් දුන්න ටැග් වයිෆ්ට. machine එකක් නේද? ini machine එකක් නේ? බලන්න. ඒක චූටි එකක්. ඔව්. මැෂින් එක. මහන් පුළුවන් නේ? thank you
අපි අපේ නත්තල ගෙව්වේ ඉතින් තෑගි බෝග අපි හැමෝත් එකම ෂෙයා කරගත්තා. හැමෝම මම හිතනවා සතුටු වෙන්නේ නැති කියලා. ඉතින් තෑගි වලට ඉතින් ඇත්තටම තෑගි ගොඩක් ලැබුණා හැමෝටම. ඉතින් හිතුවේ නෑ මෙහෙම දෙයක් වෙයි කියලා. ඉතින් සමහර දේවල් ඉතින් අපි පොඩ්ඩක් හිතාගත්තා මෙහෙම ලැබෙයි කියලා. ඔව් ඉතින් ඇත්තටම සතුටුයි. අපි හිතන ඕගොල්ලොත් නත්තලට මේ විදිහට පුළුවන් විදිහට පොඩි ටැග් එකක් වුණත් දීලා ඕගොල්ලන්ගේ කෙනෙක්ව සතුටු කරවන්න නැති කියලා. ඉතින් එහෙනම් අපි හම්බෙමු අල්ම vlog එකකින්. එතකන් අපිව subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. bye. Bye bye.